ඔයාගේ ලැප්ටොප් එකෙත් ඩෙස්ක්ටොප් එකේ තියෙන සමහර අයිකන් ඔයා දන්නේම නැතුව අතුරුදහන් වෙලා යනවා නේද? විශේෂයෙන්ම this PC එක කොච්චර ඇඩ් කරගත්තත් ඔයා දන්නේම නැතුව ඩිලීට් වෙලා ගිහිල්ලා. ඒ වගේම ඔයා ෆෝල්ඩර් එකක් ඕපන් කරපුවාම මේ ෆෝල්ඩර් ඇතුලේ තියෙන සමහර ඩොකියුමන්ට් ඔයා දන්නේම නැතුව අතුරුදහන් වෙලානේ. මේක ලොකු ගැටලුවක්. මේ ගැන හරියට දන්නේ නැතුව වටේ ගිහින් මුදල් නාස්ති කරගන්න එපා. විනාඩියක් මේ වීඩියෝ එක බලලා ලෙඩේට හරියන බෙහෙත හරියට දැනගන්න. ඔයාගේ කැම්පස් එකේ අසයින්මන්ට් එකක්, රිසර්ච් එකක්, වගේ බිස්නස් එකේ වැදගත් ෆයිනෑන්සියල් ස්ටේට්මන්ට් එකක් මේ විදිහට අතුරුදහන් වුණොත් සදානාතයි නේද? ඉතින් මේ ලෙඩේ තව කෙනෙක් කියන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට වෛරස් එකක් ගිහිල්ලා. ඔයාගේ කම්පියුටර් එකේ Windows වල මොකක් හරි ගැටලුවක් කියලා කියන්නත් පුළුවන්. ඉතින් මෙහෙමයි කියලා ඔයා හදිස්සියවත් ඔයාගේ කම්පියුටරේ ෆෝමැට් කරලා ඔයාගේ වැදගත් ඩොකියුමන්ට් ඔක්කොම නැති කරගන්නවද? නෑනේ යාළුවා. ඔයාට බෑකප් කරගන්න උනත් ඔයාගේ හાર્ඩ් එකේ තියෙන හැම දෙයක්ම බෑකප් කරගන්න තරම් ඔයා ගාව ස්ටෝරේජ් ඩිවයිස් නෑනේ. ඉතින් මේ ගැටලුවට ඔයා මුලින්ම කරන්න ඕන මොකක්ද කියලා මම කියන්නම්. ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ කීබෝඩ් එකේ රිබන් එක චුට්ටක් ගලවලා බලන්නකෝ. ඒකලත් ඔයාට මේ ගැටලුව එනවා නම් ඔයාගේ ලැප්ටොප් එකේ කීබෝඩ් එකේ ගැටලුවක් නෙවෙයි. හැබැයි මේ ගැටලුව ආයේ එන්නේ නැත්තම් ඒ වගේ ලැප්ටොප් එකේ කීබෝඩ් එකේ කාලේ නම් දැන් ඉවරයි. ඉතින් මේ වගේ ලෙඩ දෙන ලැප්ටොප් කීබෝඩ් වලට මොනවද දෙන්න ඕන සොලියුෂන් කියන දේ පිළිබඳව අපි ඉස්සරහදී වීඩියෝ එකක් අපි කියනවා. ඉතින් ලැප්ටොප් වල කීබෝඩ් හින්දා අපිට මුහුණ දෙන්න සිදුවෙන ගැටලු ගොඩක් ගැන අපි මේ වීඩියෝ සීරීස් එකෙන් කතා කරලා තියෙනවා. ඉතින් ඔයාට මේ ගැටලු මොනවද කියලා දැනගන්නත් මේ වීඩියෝ සීරීස් එක ඉස්සරහට බලාගෙන යන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ එකී නොකී ලැප්ටොප් ලෙඩ ගැන ගොඩක් අපි කතා කරනවා අපේ YouTube channel එකෙන්. ඒ හින්දා ඔයා දැන්ම ගිහිල්ලා this YouTube channel එක subscribe කරලා තියාගන්න.